Welcome back to my YouTube channel. හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක දවසේ අපි shopping කරා. ඉතින් හවසට අපිට ඩිනර් වලට එළියට යන්න තියෙනවා. මගේ ගානේ යාට මං ට්‍රීට් එකක් දෙනවා. ඉතින් මං මේ රෙඩි වෙන්නේ ඒකට යන්න. රෙසර්වේෂන් දාලා තියෙන්නේ 6:30 වලට තමයි. ඉතින් අපි බලමු අපි කොහෙද යන්නේ කියලා. අපි ආවා සිනමන් ග්‍රෑන්ඩ් කොලම්බෝ. ඉතින් මං එයාට ඩිනර් බුෆේ එක දෙනවා මගේ ගානේ. මේ තියෙන හොටෙල් එක. ඉතින් මේකේ නම් ලොකුවට වීඩියෝ කරන්න දෙයක් නෑ. ඔයාලා හැමෝම දැකලා ඇතිනේ. මේ තියෙන්නේ මං ඇඳන් ගිය අවුට්ෆිට් එක මගේ. ලස්සනයිද? 6:30 තමයි රෙසර්වේෂන් එක දැම්මේ. ඒත් අපි ආවේ ගොඩක් පරක්කු වෙලා ළමයි. ඉතින් මේ තියෙන පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා කොච්චර පරක්කු වුණත්. හරි අපි බලමු එහෙනම් මොනාද මේ බුෆේ එකේ තියෙන්නේ කියලා මං වීඩියෝ කරා ඔයගලන්ට බලන්න ඕන හින්දා. ඇත්තටම මේ බුෆේ එක අනිත් හොටෙල් එක කම්පෙයාර් කරද්දි මේක ඉන්ටර්නැෂනල් ඩිනර් බුෆේ එක. මම මේක හයිලි රෙකමන්ඩ් කරනවා. මං ගොඩක් බුෆේස් ට්‍රයි කරලා තියෙනවා. බලමු මේ බුෆේ එකේ මොනාද ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ කියලා. පළවෙනියටම සී ෆුඩ් තියෙනවා. ඇත්තටම මම ආවේ බෙල්ලෝ කන්න බලාගෙන. මොකද මං කවදාවත් බෙල්ලෝ ට්‍රයි කරලා නැහැ. ඉතින් එදා ඩිනර් බුෆේ එකේ බෙල්ලෝ තිබ්බේ නැහැ ළමයි. මොනා කරන්නද? හරි එහෙනම් අපි බලමු කොච්චර ලොකු වරයිටි එකක් තියෙනවද කියලා. පේනව නේද ළමයි කොච්චර ලොකු වෙරයිටි එකක් තියෙනවද කියලා. ඉතින් ඔයගොල්ලනුත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ ෆැමිලි එකේ අයත් එක්ක ඇවිල්ලා මේ ඩිනර් බුෆේ එක try කරලා නැත්තම් අනිවාර්යයෙන්ම try කරන්න. මේ තියෙන්නේ සුෂි කෝනර් එක. හැබැයි මම නම් සුෂි try කරේ නැහැ. මොකද මම සුෂි ලවර් කෙනෙක් නෙමෙයි ළමයි. ඉතින් ගොඩක් අය සුෂි කන්න කැමති. හැබැයි මම නම් කැමති නැහැ. ඇයි කියලා නම් මං දන්නේ නැහැ. ඉතින් මං හිතනවා අපේ හස්බන්ඩ් මං දීපු ට්‍රීට් එකට කැමති වෙන්න ඇති කියලා ළමයි. ඉතින් මේ අප්‍රේල් 7 වෙනිදා ව්ලොග් එකක් මං ඔයගලන්ට අරන් ආවේ. ව්ලොග්ස් දාන්න බැරි වුණා. එහෙනම් අපි යමු ළමයි ඩෙසර්ට් කෝනර් එක බලන්න. මේ තියෙන ඩෙසර්ට් කෝනර් එක. ඉතින් ගොඩාක් කේක් වර්ග තිබ්බා මේ ඩෙසර්ට් කෝනර් එකේ නම්. ඇත්තටම අයිස්ක්‍රීම් වර්ග, එතකොට චොක්ලට් මූස්, ඔව් හැමදේම තිබ්බා. මේකේ නැති දෙයක් නැහැ ඇත්තටම. මේගොල්ලන්ගේ සර්විස් එකත් සුපර්. මොකද ඒගොල්ලන් 100%ක් ඇටෙන්ෂන් එක අපිට දෙනවා. මොකද අපිට ඕනේ මොනවාද, එතකොට හැමදේම ඒගොල්ලන් සුපර්. මම හැබැයි රෙකමන්ඩ් කරන්නේ නැති එක හොටෙල් එකක් තියෙනවා බුෆේස් වලින්. මම ඇත්තටම ඒක කියන්න කැමති නැහැ. ඉතින් සිනමන් ග්‍රෑන්ඩ් එක නම් සුපර්. ළමයි මම මේ චොක්ලට් කාලා මත් වෙලා ඉන්නේ. මම චොක්ලට් ලවර් කෙනෙක් ළමයි. ඉතින් මං චොක්ලට් තමයි වැඩිපුරම කෑවේ. ඉතින් අපි වීඩියෝසුත් අරගෙන ඉතින් මේ විදිහට තමයි එදා දවස ගත කරේ. මං ඔයගොල්ලෝ එක්ක ෂෙයා කරගත්තා. ඉතින් ලොකුවට කියන්න දේවල් නැහැ. මේක බුෆේ එකක් නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා නැත්තම් try කරන්න. මාව subscribe කරලා නැත්තම් subscribe කරන්න මගේ channel එක. Thank you for watching. මුන්බේ.